क्लैप එක හරි හින්චස් එකත් හැදුවා හින්චස් ඔක්කොම හදලා තියෙන්නේ මේකේ මේ චාර්ජර් එක පොඩ්ඩක් චෙක් කරගන්න මේ පවර් IC එක ඩැමේජ් වෙලා තිබ්බිද සමහරවල් චාර්ජරේ ඕවර් වෝල්ටේජ් එක ලෝ වෝල්ටේජ් එක හරි දෙන්න තියෙනවා ඒකත් පොඩ්ඩක් චෙක් කරගන්න ගහන්න කලින් මම ඔන් කරලා පෙන්නන්න ඒක charge light එක indicate වෙනවා ampere ගන්නවා හරිනේ ලැප් එක වැඩ